ඔන්න ඉතින් අල්ලන්නේ අද අපි ආවා කිතුල්ගලට. අද අපි මේ කිතුල්ගල දවසේම ඉන්න බලාපොරොත්තු වෙනවා. කැම්පින් එකවත් කරන්න ඉඳන් ඉන්නවා. ඉතින් අපිට ඇත්තටම ඉන්වයිට් කරේ සන්ෂයින් waterrafting ටීම් එක දයානන්ද අයියා. ඉතින් ඒ ටීම් එකේ ගායශාන් ඉන්නවා අපිත් එක්ක. අද අපිට හරියට සපෝට් එක දෙන්න මෙයාද අද එක්කයි යන්නේ. එහෙනම් අපි සේෆ්ටි ජැකට් දාලා හෙල්මට් දාලා ගොඩට බලමු. ගඟේ නම කැලණි ගඟ. රාෆ්ටිං ශ්‍රේණිගත කරලා තියෙන්නේ gate 2 and 3 එකේ. හරිද? අපි කිලෝමීටර් 5ක් යනවා පල්ලෙහාට. ඒ පල්ලෙහාට යද්දි ලොකු වැලි 3ක් තියෙනවා. ඔය මොක්ක වැලි 11ක් තියෙනවා. මේක තමයි ෆෑල් එක. මේකේ T එක sharp blade. ඔයාලා මේ T එකෙන් අල්ල ගන්න ඕන. නාඹට ඇඟිල්ල මේ විදිහට තියලා අයිත් ඇඟිල්ල දෙක උඩින් අල්ල ගන්න. අනිත් අත මේ blade එක පොඩ්ඩක් උඩින් අල්ල ගත්තාම ඔයාලට පදින්න ලේසි. කවුරුත් කොයිලාක මේ විදිහට අල්ලගන්නේ නැහැ. හේතුව තමයි අපි මේ ගඟේ පල්ලෙහාට යද්දි ගල් තියෙනවා. මේ ගලක මේ ප්ලේට් එකේ වැදුනොත් මේක වතුර ගෑවුනාම ලිස්සන. ඒක කාගේ හරි වදින්න පුළුවන්. ඒ අනිවාර්යෙන් T එක මේ විදිහට අල්ලගන්න ඕනේ. දෙවෙනි එක තමයි රාෆ් සීට් එක. ඔයාලා ඉඳගන්න තියෙන්නේ මේ ඒජ් එකේම. මේ විදිහට උඩින්ම වාඩි වෙන්න. මේ රාෆ් එක ඉස්සරහා පිටිපස්සේ. මම ඉන්නේ පිටිපස්සේ. හරි? ඔයාලා ඉඳගද්දි ඔයාලට තියෙනවා සේෆ්ටි බෙල්ට් වගේ. මේ බෙල්ට් එකේ ඔයාලා වම් පැත්ත ඉඳ ගන්නවා නම් දකුණු කකුල දාන්න ඕනේ මේ විදිහට. කවුරු සේෆ්ටි වැඩි වෙන්න ඇතුළටම දාන්නේ නැහැ. ඇඟිලි ටික විතරයි දාලා ලොක් කරගන්න. ඊට පස්සේ වම් කකුල දකුණු කකුලට පිටිපස්සෙන් තියලා ලොක් කරගන්න. ඔයාලා දකුණු පැත්තේ ඉන්නවා නම් වම් කකුල දාලා දකුණු කකුල පිටිපස්සෙන් ලොක් කරගන්න. මේ විදිහට තමයි වාඩි වෙන්නේ. මම ඉන්නේ පිටිපස්සේ. මම කමාන්ඩ් කරනවා. පළවෙනි එක තමයි forward. forward කිව්වම ඉස්සරහට පදින්න ඕනේ. හරි. මේ විදිහට බැදලා නම් වැඩක් නැහැ. full blade එකේ වතුර ඇතුළට දාලා හොඳ වතුර මාරක් පිටිපස්සට ගන්න ඕනේ. forward. දෙවෙනි කමාන්ඩ් එක backward. පිටිපස්සේ. forward කිව්වම ඉස්සරහට පදිනවා. backward කිව්වම පිටිපස්සේ. තුන්වෙනි එක relax. relax කිව්වම කවුරුත් මුකුත් කරන්නේ නැහැ. මේ ෆැල් එක තමන්ගේ කකුල් දෙක උඩින් තියෙන්න ඕනේ මේ විදිහට. කවුරුත් මේ විදිහට තියාගෙන ඉන්නේ නැහැ. එතකොට මට අමාරුයි මේ බෝඩ් එක හැන්ඩල් කරන්න. relax කිව්වම මේ ෆැල් එක තමන් කකුල් දෙක උඩින් තියෙන්න ඕනේ. ඊට අනිවාර්යෙන් T එකත් අල්ලන් ඉන්න ඕනේ. සේෆ්ටි කමාන්ඩ් දෙකක් තියෙනවා. පළවෙනි එක hold the rope. hold the rope කිව්වම relax position එකකට වැවිලා මේ වටේ තියෙන white line එකෙන් අල්ල ගන්න ඕනේ. ඒ අල්ලගද්දි කවුරුත් කබඩේ පිටිපස්සෙන් අත දාලා අල්ලගන්නේ නැහැ. හේතුව තමයි මේ ගිහිල්ලා ගලක වැදුනොත් මේ ෆෑන් එකේ ස්පීඩ් කාගේ හරි ගිහින් වදින්න පුළුවන්. ඉඳ හබඩ උඩින් අත දාලා අල්ලගන්න. ඒකෝර මේ ෆෑන් එක ලොක් වෙනවා. So අර ඇඟේ බර බෝට්ටුවේ ඇතුලේ තියෙන්න ඕනේ. hold the rope. hold the rope. hold the rope කිව්වා. අනිත් එක තමයි get down. get down කියන්නේ අර වගේ ඇල්ලක් උඩ යද්දී මේ බෝට්ටුව unbalance නම් මම කියනවා get down කියලා. එතකොට කවුරුත් එළියට පනින්නේ නැහැ. අර hold the rope position එකට ඇවිල්ලා ඔයාලා මේ දාලා තියෙන loop එක ගලවන්න ඕනේ. ගලවලා ඇතුළට පහින්න ඕනේ. get down. ඒ වෙලට කවුරුත් මේ විදිහට පහින්නේ නැහැ. ඒක තමයි ආයෙ මම back to seat කියලා forward කිව්වොත් ඔයාලා ආයෙ quick එකේ නැගිටලා ආයෙ forward කරන්න ඕනේ. අනිත් එක තමයි පිට පාස්වත් මදි හිට. මතකයි නේද? පළවෙනි එක forward backward relax මතකයිද මතකයි.
අපි white water rafting කරන ගමන් හිටියේ දැන් අපි ආව confidence jumping එක කරන්න. මොකද ඉතින්නේ? යන්න දෙන්න නැක්සා. අපි නම් full thrill එකේ ඉන්නේ. මේ මාරම confidence දැන් නම් කිසිම අවුලක් නැහැ. උඩින් පැනලා දෙපාරක් නේ. ඔව් දෙපාරක් පැන. මේ තියෙන්නේ white water rafting kayak එක. මේ විතර කියන්නේ. So මේක කියන්නේ white water kayaking එක. මේකේ තමයි පැඩල් කරන්නේ white water rapids වල. මේක පැඩල් කරද්දී අපි මේක සීල් කරලා තියෙන්නේ. මේක අනෙක් කරා මේ ස්කර්ට් එකෙන් සීල් වෙලා තියෙන්නේ. මේක සමහර වෙලාවට ඉතින් rapid වල පෙරලෙනවා. ඒ පෙරලුනහම මේකේ rolling එකක් තියෙනවා. ඒ rolling එක ගහලා තමයි ආය අනිත් පැත්තට එන්න ඕනේ. එහෙනම් rolling එක ගහ ගන්න බැරි වුණොත් මේක මම රිමූව් කරලා කකුල් දෙක උඩට අරගෙන තමයි එන්න තියෙන්නේ. පැත්තට එන්න තියෙන්නේ. අපි කරලා බලමු බලමුද? white water rafting වල safety එකක් විදිහට මිනිස්සුන්ගේ ආරක්ෂාවට rapid එක දාලා අපි පල්ලේ ඉන්නවා raft එක එනකම්. මේකෙන් තමයි safety දෙන්නේ. මේකේ ඔයාලා පේනවා ඉස්සරහා yellow color loop එක. මේ loop එකෙන් අපි safety දෙන්නේ මේ විදිහට තමයි කවුරුහරි අත ගන්න. ඉස්සරහින් මොම අල්ලගන්න කියලා අපි safety තැනකට මෙයාව ගිහින් දානවා වගේ කොහේ. මගේ back side එකෙන් අල්ලගන්න කිව්වොත් මේ විදිහට මෙතන දෙපැත්තේ තියෙනවා handle දෙක. handle දෙක ඔය විදිහට අල්ලගෙන මම මෙයාව safe තැනකට ගිහින් දාන්න පුළුවන් මේකයි. thank you. අපි පොඩ්ඩක් කරලා වෙන්නන්නකෝ වැඩේ. wow. අපි දැන් ඉන්නේ ලංකාවේ කිතුල්ගල ෆේමස් උනේ මේ සිද්ධිය නිසානේ. අපි ඉන්නේ බ්‍රිජ් on the river කොයි ෆිල්ම් එක ෂූට් කරපු ගැන මෙතන අර පාලමක් උපුරවලා තිනවා 1956 නේ ෆිල්ම් එක. ඉස්සර කියන්න කොට. ඇත්තම ස්ටෝරිය යොදලා තියෙන්නේ තායිලන්ඩ් වල. ඒක ෂෝ එකට අරන් තියන්නේ මෙතන තමයි. මේ ගල් දෙක යා කරලා ඇත්තම ලී පාලමක් ගන්නවා. මේ පැත්තේ ඇත්තම කෝච්චියක් එනවා පාලම මැදට. එතකොට පුපුරවනවා. කෝච්චියේ පාලම ඇත්තම පුපුරවනවා. දැන් ඉතුරුලා තියෙන කොන්ක්‍රීට් කෑලි තමයි මේ තියෙන්නේ. දැන් අරද මේ මෙතන බලා ගන්න පුළුවන් ඔයගලන්ට කොන්ක්‍රීට් ඉතුරු වෙලා තියෙන කොන්ක්‍රීට් කණු වල පාදම් කෑලි 4ක් විතර පේන්න තියෙනවා. මම හිතන්නේ මේ මට අපිටත් හරි පුදුම හිතුණා මේ ෆිල්ම් එකකට ඇත්තම විදියට මේ විදිහටම කොන්ක්‍රීට් හදලා ඇත්තම පාලමක් හදලා ඇත්තම කෝච්චියක් විතරව කිව්වම මේ අපි දන්නේ නැති ලංකාවේ ගොඩක් දේවල් මම හිතන්නේ මේකත් ලංකාවේ තිබුණාට ගොඩක් ලංකාවේ දන්නේ නැහැ. මේ වගේ දෙයක් තිබුණා කියලා. මේ අතරම සතුටුයි ඉතින් අපි මේ වගේ දේවල් ආරක්ෂා කරගන්න ඕනේ කියන එක තමයි අපි කියන්න තියෙන්නේ.
චතුර මොකද කියන්නේ? මන්න හිතුවා මරුණා කියලා. මන්න ජීවිතේට ඒ වගේ හිතලා මාර්ග එක්ස්පීරියන්ස් එක. මම බෝට්ටු යටපන් හිටියේ. යන්නෙත් දැන් හොරාවගේ වරාම් පෙරලා ඇටි. බය වුනේ නැද්ද? බය නෑ ඉතින් අවුලක් නෑ යන්න වෙලා උඩ වෙනවා. ගැටිච්ච වෙලාවේ බය හිතුණාද? ජීවිතේ පළවෙනි වතාවට ඇත්තටම ගොඩක් බය හිතුණා. හැබැයි ඉතින් සේෆ් දාලා නේ ඉන්නේ. හරි අපි දැන් වයිට් වෝටර් රාෆ්ටිං කර වෙලා ඊළඟ ගේම්ස් එකට යනවා කෑම කාලා බලමු කොහොමද තත්ත්වය. පෙරළුණා පිස්සු කෙලිය නේද? නියමයි. ඔක්කොම ගේම්ස් එක කරා අපි ඉතින් මොකද හිතෙන්නේ? කියලා වැඩක් නැහැ. අත්දැකීම් වන්නේ. පට්ට එක්ස්පීරියන්ස් එක. අතපය ලිලියා වගේ. ඔයාලා එලා තියෙන්නේ හොඳට. තුවාල කුඩල්ලෝ කාලා අට්ට උඩල්ලා ඉන්නවා. ඉතින් අපි ඊළඟට කරන්න හදන්නේ කැම්පින්. දැන් දර ටිකක් හොයා ගන්න ඕනේ, ගිලිමැලයක් ගහ ගන්න ඕනේ, කැම්ප් එක හදා ගන්න ඕනේ. අනන් කියන්නේ කවුරු හරි කෙනෙක් අනිවාර්යෙන් ජීවිතේ එකපාරක් හරි එන්න ඕනේ මෙතන. යමු එන. එන යමු.
ලංකාවට